බලන්න මේක. ආ නිවාඩු බූ ගන්න. ආ කපලා ඉස්සෙල්ලාම චූටි කිරියමට කවන්නකෝ. අනිත් පැත්ත පුතේ. ආ නෑ ඒ පැත්ත නෑ ගලවන්න ගලවන්න ඒක. අපේ කෙනා අර කෝ අර චූටි එක්කෙනා කෝ? ආ එන්න සුදු මහත්තයා එන්න මෙතෙන්ට එන්න. එන්න අනේ. මෙයා කවලි කරලා මේ මල්ලිලාට කවලා ඉන්න. මල්ලිට ඒ දුලින්ට තමයි ආදරේ. මල්ලිලාට මේ මල්ලි පව් මේ දෙන්නට කවන්න. මෙයාටත් කවන්න. අර අයියා චූටි අයියා. ආ කෝ චූටි අයියා. අයියට අයියට චූටි අයියා. අයියට කවන්න. කවන්න. අනේ අපේ අර. සංජීව් මාමා. ඒ වැඩි මාමට කේක් කවපන් ඉස්සෙල්ලා ඔක්කොම හරි. මම නැත්තම් කයි උඹ කේක්. මේ අම්මට තාත්තට කවන්න. බලපන්. මං නැත්තම් කයි. ඔයාලා දෙන්න ලං වෙන්නකෝ දෙන්න. දෙන්න පුටුවට යන්න. දෙන්න පුටුවට එන්න. ආ. ඔයාලා දෙන්න පුටුවට එන්න ඉඳ ගන්න. දෙන්න කවන්න කියන්නේ. ඔව් අය කවගෙන එන්න. ඒ කනේ ඔව් ඔව්. නෑ මට ඇඟිල්ල එහෙම එහෙම සූපන් නෑ පුතේ. අද කට්ටිය ඉන්නවනේ පුතේ කිරියම්ම වෙන වෙලාවක එනකොට. අද ආ යන්න අතෙන්ට යන්න. එන්න මේ බියදාම මේ ඔයාලා දෙන්න ඉඳගෙන කිරියම්ම වෙනදා කෙරුවට අද කරන්නේ නෑ. මට ගැව්වා. ආ ඉතින් ගලවන්න එපා තව කට්ටිය ඉන්නවා. අර කො අර නැන්දලාට කට්ටියටම කවන්න. ඔයාලා දෙන්න ඉඳ ගන්න. මැනිකේ නෑ නැන්දට අර නැන්ද කී දෙනෙක් කේක් කවන්නද ඉතින්? නෑ නෑ ඌ තෝර තෝර කවන්නේ කියලා. අක්කටයි අම්මටයි කවන්නේ නැති වෙයි ඈ. එන්නකෝ ආයෙත් මම්මලත් කවන්න මම. ඒ චුට්ටක් ඉතුරු කෙරුවා.